කෙල්ලෙක් වෙලත් බය නෑ. ඔයා කොල්ලෙක් වෙලත් ඇඹරෙනවා. කොහොමත් අපේ අම්මා මට කොල්ලෙක් හොයනවා. ඊට කලින් මං හොයාගත්තාම ඉවරයිනේ. මං ඔයා ගැන අපේ අම්මට කිව්වා වස්තු. මටත් වඩා ආදරේ වෙයි එයා එයාගේ බෑන පොඩ්ඩට. අපේ අම්මව යානේ ඔයාව කසාද බඳින්නේ මමනේ. අපේ අම්මා මොකට අකමැති වෙන්නද? උඹ කාත් එක්කද ඔය මුකුළු කරන්නේ? මං ඔයාට පස්සේ ගන්නම් ඈ. ඒ කතා කළේ සංකයියා අම්මේ. දැන් උඹෙන් ඔය යාළු වෙන්න ඇහුවේ කොයි සංඛ්‍යාද? ධනවර්ධනගේ පුතා ඒ සංඛ්‍යාද? එහෙම නැත්නම් අර හිඟන ජනාගේ කොල්ලා ඒ සංඛ්‍යාද? මට ඇත්ත කියපිය. කොයි සංඛ්‍යාද ඔය යාළු වෙන්න ඇහුවේ? මං අම්මට කිව්වේ ඒක හොයාගන්න ඉතින් DNA එකක් කරන්න වෙයි. අම්මනේ කිව්වේ ධනවර්ධන මුදලාලි ලියන කුකුලා කියලා. චංකියෝ, උඹ මාත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. උඹව මම කෑලි කපලා ගඟට දැම්මත් අර හිඟන ජනාගේ කොල්ලා ඒ සංඛ්‍යාට නම් දෙන්නේ නෑ. අන්න ඒක දැනගෙන තීන්දුව తీරන ගනි. තෝව මම අද.